අයිබන් යාළුවනේ සුබ දවසක් කියලා පිළිගන්න SLEC වක අපේ කාර්යමක YouTube channel එකට ඔන්න අද ඔයාලත් එක්ක එකතු වෙන්නේ අලුත් වීඩියෝ එකකින්. ඉතින් මගේ workshop එකට අලුතින් යාළුවෙක් එකතු වුණා doncheng heat gun එකක්. DQB 2000 තමයි මේකේ model number එක වෙන්නේ. ඉතින් අපි බලමු මේක unbox කරන වීඩියෝ එක තමයි අද කෙටි වීඩියෝ එකකින් ඔයාලත් එක්ක බෙදා හදාගන්නේ. ඉතින් මේකේ watt අගය watt 2000ක් වෙනවා සහ මේකේ බර ග්‍රෑම් 600ක් වෙනවා. ඉතින් watt 2000ක් කියන්නේ හොඳ කැපැසිටර් එකක්. ඉතින් අපි බලමු මේකෙන් ගන්න පුළුවන් කාර්යයන් මොනවද කියලා. ඉතින් ඉලෙක්ට්‍රොනික කරන කට්ටියට, ප්ලම්බින් කරන කට්ටියට සහ වාහන ස්ටිකර් කරන කට්ටියට මේක ගොඩක් වටිනවා සහ චයිනීස් බ්‍රෑන්ඩ් වලින් ගන්න පුළුවන් හොඳ බ්‍රෑන්ඩ් එකක් තමයි doncheng කියන්නේ. ඉතින් අපි බලමු මෙන්න මේ විදිහට අන්බොක්ස් කරගත්ත දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ warranty card එක සහ manual එක. ඉතින් මාස 6ක warranty period එකක් මේගොල්ලෝ අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේකත් පොඩ්ඩක් පැත්තකින් තියා ගන්නවා මම. දැන් අපි බලමු මේකේ පොලිතින් එකත් අයින් කරලා ගන්න එකට අමතරව අපිට මොනවද මේකත් එක්ක තව ඇවිල්ලා තියෙන අමතර උපකරණ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ socket දෙකක් බලා ගන්න පුළුවන්. heat gun එකට සවි කරන්න reducer එකක් මේකත් එක්ක මේගොල්ලෝ අපිට එවලා තියෙනවා සහ තවත් තාපය අපිට විහිදුව හරින්න නැත්නම් expand කරන්න තවත් පුංචි gadget එකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ gadget දෙකම පහසුවෙන් රැඳවීමේ හැකියාවක් තියෙන මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට ස්ටිකර් කරනවා නම් මෙන්න මේ යුනිට් එක අපිට බෙහෙවින් උපකාරී වෙනවා. ඉතින් අපි බලමු මේ heat gun එක සාමාන්‍යයෙන් ග්‍රෑම් 600ක් වගේ බරක්කින් යුක්ත වන හින්දා ඊටමන්ම හැසිරවීමට පහසු වෙනවා සහ මීටර් සාමාන්‍යයෙන් 3ක වගේ දිගකින් යුක්ත හොඳ ඇම්පියර් එකක් ගන්න පුළුවන් හොඳ ගේජ් එකකින් යුක්ත වයර් එකක් එක්ක ප්ලග් ටොප් එකක් මෙතන බලා ගන්න පුළුවන් ඇම්පියර් 13ක ප්ලග් ටොප් එකක් ෆියුස් එකත් එක්ක. ඉතින් වොට් 2000ක් කියන්නේ හොඳ ඇම්පියර් රේන්ජ් එකක්. ඒකින් ඒකට සරලන වයර් එකක් මේගොල්ලෝ මේකට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේක මේගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් නේම් එක මෙතන සඳහන් කරලා තියෙනවා doncheng කියලා. ඉතින් මේකේ මෙන්න මේ කොටස මෙතන low සහ high කියලා සඳහන් කරලා තියෙනවා. මේක දකුණු අත පැත්තට කරගැවුවාම අපිට ටෙම්පරේචර් එක වැඩියෙන් ලබා ගන්න පුළුවන්. වම් අත පැත්තට කරගැවුවාම ටෙම්පරේචර් එක අඩුවෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය පරිදි සෙල්සියස් ප්‍රමාණය නැත්නම් තාපය කන්ට්‍රෝල් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ පැත්තෙන් තමයි හීට් එක පිට වෙන්නේ. ආරක්ෂක ආවරණයක් මෙටල් ආවරණයක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ හැන්ඩල් එකේ ස්විච් එක කොහොමද මේගොල්ලෝ මේකේ පිහිටවලා තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම මෙතන වෝල්ටේජ් එක 220 සාමාන්‍ය නිවෙස් විදුලියෙන් මේක ක්‍රියා කිරීමේ හැකියාවක් තියෙනවා. කැපැසිටර් එක නැත්නම් වෝල්ට් 2000 කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි දැන් බලමු ස්විච් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. පොසිෂන් off low high කියලා මෙන්න මේ විදිහට ස්විච් එක අපිට හැන්ඩල් එකේ බලා ගන්න පුළුවන්. low ස්ථානෙට දැම්මහම ෆෑන් ස්පීඩ් එක low වැඩ කරනවා සහ හීට් එක අඩුවෙන් ලැබෙන්නේ. high පැත්තට දැම්මහම ෆෑන් ස්පීඩ් high වැඩ කරනවා සහ හීට් එක වැඩිපුර අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේක පොඩ්ඩක් පැට්‍රිකල් බලමු මේකේ කොහොමද ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන් වෙන්නේ කියලා. මම මේ විදිහට ප්ලග් ටොප් එක මගේ එක්ස්ටෙන්ෂන් කෝඩ් එකට සම්බන්ධ කරනවා. මේ උපකරණ වොට් 2000ක් කියන්නේ හයි ඇම්ප් ගන්න උපකරණ. මේවා කිසිසේත්ම ඔයාලා මල්ටි සොකට් නැත්නම් යුනිවර්සල් සොකට් ගහලා පාවිච්චි කරන්න එපා. එහෙම වුණොත් ලූස් කනෙක්ෂන් වල මේ උපකරණ හානිදායක වෙන්න පුළුවන් සහ දෝෂ සහිත වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ෆෑන් ස්පීඩ් කන්ට්‍රෝල් වෙන්නේ. ඔයාලට සවුන්ඩ් එකකින් එක පැහැදිලි වෙන්නේ නැති. මම පොඩි ක්‍රියාකාරකමක් කරලා පෙන්නනම් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. PVC බටයක් මම රත් කරලා බෙන්ඩ් කරන්න තමයි මේ හදන්නේ. ඉතින් ඔයාලට ප්ලම්බින් කරනවා නම් මේක ඉතාමත්ම හොඳ උපකරණයක්. හරි. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් පහසුවෙන් ඉතා ඉක්මනින්ම අපේ කාර්යයන් සිදු කිරීමේ හැකියාවක් තියෙන හොඳ හීට් එකක් තියෙනවා. සාමාන්‍ය සෙල්සියස් 600ක වගේ උපරිම සෙල්සියස් ධාරාවකට යන්න පුළුවන්, අගයකට යන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය පරිදි හීට් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන් හින්දා ඉතාමත්ම වටින උපකරණයක්.
ඉතින් මෙන්න මේ වගේ වීඩියෝස් බලන්න ඔයගලන්ට අවශ්‍යතාවය තියෙනවා නම් කාර්මික වීඩියෝස් අපේ channel එකේ අපි ඉදිරිපත් කරලා තියෙනවා. tools reviews අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් channel එක වටිනා කියලා හිතනවා නම් channel එකට like කරන්න, මේ වීඩියෝ එක තවත් ඔයාලට බලන්න share කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරන අතරතුර ඉදිරි වීඩියෝ එකෙන් හම්බෙන්න තුරු ඔයාලට සුබ දවසක් ගිහිල්ලා එන්න. ආයුබෝවන්.